වාසනාවන්ත දවසක් වේවා දයබර ක්‍රීඩාලෝලි හිතවතුනි හිතවතියනි. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ හිටපු නායක වගේම ශ්‍රී ලංකාවෙන් බිහි වුණු විශිෂ්ටතම ක්‍රිකට් ක්‍රීඩකෙක් වන කුමාර සංගක්කාර ලෝකයේ ක්‍රිකට් ක්‍රීඩකයන් අතරේ මහත්මා ගුණයෙන් ඉදිරියෙන් ඉන්න ක්‍රීඩකයෙක් කියලා ඔප් වෙන සිදුවීමක් පසුගියදා වාර්තා වුණා. මේ සිදුවීම වාර්තා වෙන්නේ IPL තරඟාවලිය අතරේදී. රාජස්ථාන් රොයල් කණ්ඩායම සහ ලක්නෝ සුපර් ජයන්ට්ස් කණ්ඩායම අතර තරඟයෙන් රාජස්ථාන් කණ්ඩායමට විශිෂ්ට ජයග්‍රහණයක් හිමි වෙනවා. විශේෂම රාජස්ථාන් කණ්ඩායම වෙනුවෙන් යොවුන් ක්‍රීඩක ධෘව් ජුරෙල් නොදැවී ලකුණු 52ක් ලබා ගත් රාජස්ථාන් ජයග්‍රහණයට ධෘව්ගේ මේ ඉනිම ඉතා විශිෂ්ට දායකත්වයක් ලබා දුන්නා. තරඟයෙන් පස්සේ රාජස්ථාන් කණ්ඩායමේ අධ්‍යක්ෂකවරයා විදිහට කටයුතු කරන කුමාර් සංගක්කාර ධෘව් එක්ක පිටිය මැද කතා කරමින් හිටියා. මේ අවස්ථාවේදී ධෘව්ගේ පියා සහ ඔහුගේ පවුලේ හිතවතුන් ඒ තැනට ආවේ බොහොම සතුටෙන්. කුමාර් සංගක්කාර දැක්කම ධෘව්ගේ පියා අත ඔසවලා ඔහුට ගෞරවනීය සංඥාවක් නිකුත් කරනවා දකින්න ලැබුණා. මේකට ප්‍රතිචාර විදිහට කුමාර් සංගක්කාරත් ඉතාම ගෞරවයෙන් තමන්ගේ තොප්පිය ගලවලා අතට අරගෙන ධෘව්ගේ තාත්තට අතට අත දීලා සතුට පළ කරනවා. රාජස්ථාන් රොයල් කණ්ඩායමේ නිල සෝෂල් මීඩියා ගිණුම්වල මේ සිදුවීම සම්බන්ධයෙන් වීඩියෝ පටයක් පළ කරනවා. ඊට පස්සේ මේ සිදුවීමත් එක්ක අති බහුතරයක් ඉන්දියානුව කුමාර් සංගක්කාරගේ මේ මහත්මා ගුණය ගැන ඉතාම ඉහලින් කතා කරන්න පටන් අරගෙන තියෙනවා. විශේෂම 2011 ලෝක කුසලන අවසන් මහත් තරගයේදී ශ්‍රී ලංකා පරාජයට පත්වෙදී පවා සංගක්කාර කටයුතු කරපු විදිය ගැන ඉන්දියානු ක්‍රිකට් ලෝලින් මේ සිදුවීමත් එක්ක නැවත බොහොම ආදරෙන් මතක් කරන්න පටන් ගන්නවා. 2021 වසරේදී කුමාර් සංගක්කාර රාජස්ථාන් රොයල් කණ්ඩායමේ පුහුණුකරු විදිහට කණ්ඩායමත් එක්ක එකතු වෙනවා. මෙවිති කුමාර් සංගක්කාර රාජස්ථාන් කණ්ඩායමේ අධ්‍යක්ෂකවරයෙකු විදිහට කටයුතු කරනවා. සංඝ 2024 IPL තරඟාවලියේදී රාජස්ථාන් කණ්ඩායම ප්‍රසාද ලකුණු සටහනේ මේ දක්වා ඉදිරියෙන් ඉන්න කණ්ඩායමක් බවට පත් කරන්නට කටයුතු කරලා තියෙනවා. විශේෂයෙන්ම ICC විසින් ලෝකයේ ක්‍රිකට් ක්‍රීඩකයෙක්ට ලබා දී හැකි ඉහළම ගෞරවය පවා සංගක්කාරට ලබා දෙන්න 2021 කටයුතු කළා. ඒ වගේම තමයි MCC ක්‍රීඩා සමාජයේ සභාපති ධූරයට පවා 2019 වසරේදී කුමාර් සංගක්කාරව පත් කරන්න කටයුතු කළා. ඉතින් මේ වගේම ක්‍රිකට් පිටියේ නැවුම් සහදගත් තොරතුරු දැනගන්න ස්පෝර්ට්ස් හිමාශි channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා.